ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ travel with chef YouTube channel එකට. අදත් මම රෙසිපියක් අරන් ආවා. ඒ තමයි මේ කොහොමද බනානා කේක් එකක් හදාගන්නේ කියලා. මේ එනකොට ඔයගොල්ලෝ දන්නවත් ඇති, නොදන්නවත් ඇති. නමුත් අද මම කියලා දෙන්නම් සාමාන්‍ය බේසික් විදියට අපි බනානා කේක් එක හදාගන්නේ කියලා. මොකද මේ බනානා කේක් හදන විදි ගණනාවක් තියෙනවා. ඉතින් මගේ අත්දැකීම් අපි හදලා තියෙන විවිධාකාර ඒවා. නමුත් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්නේ සාමාන්‍ය විදියට ඔයගොල්ලෝ ගෙදර සමහරලාට ඔයගොල්ලෝ කෙසල් ගෙඩි පරවෙල යන්න පුළුවන්. කන්න දෙයක් නැහැ විසිකලා දානවා සමහරලාට. ඉතින් මෙන්න මේ වගේ වෙලාවට තමයි මේ ඉදුණු කෙසල් ගෙඩි වලින් තමයි මේ කේක් එක හදාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක හරි ලේසි. මතක තියාගන්න මේකටත් හොඳට oven එකක් තියෙන්න ඕනේ හරියට මේ ඒක හරියට බේක් කරගන්න. ඉතින් අපි බලමු ඒකට අවශ්‍ය මොනවද මේ මූලික අමුද්‍රව්‍ය ටික කියලා. මෙතන තියෙන මාජරින් or butter. මම මෙතන මාජරින් අත ගත්තා. ඉතින් මෙතන තියෙන මාජරින් ග්‍රෑම් 200ක් තියෙනවා. ඊළඟට අපි මේ වෙලාවේ මේ ලෑස් තියෙනකොට අපි සූදානම් කරගන්න ඕන කීපයක් තියෙනවා. ඒ තමයි මෙතන තියෙන මේ ඔයගලන්ට පේනවා ඇති. මෙතන මේ කෙසල් ගෙඩි ටික තියෙනවා. මේ කෙසල් ගෙඩි ටික අපි මේ පොඩි මේ ෆෝක් එකකින් හිමියට අපි මේක මේ පොඩි කරගෙන තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලා පේනවා ඇති මේ කෙසල් ගෙඩි පාට. මොකද මේ විදිහට තමයි අපි ඉදුණු කෙසල් ගෙඩි වලින් තමයි මේ විදිහට හදාගෙන තියෙන්නේ. ඉතින් මෙතන කෙසල් ගෙඩි 3ත් 4ත් අතර ප්‍රමාණය තියෙන්නේ. ඔයගොල්ලෝ සමහර ගන්න කෙසල් ගෙඩි අනුව තමයි වෙනස් වෙන්නේ. ඒ නිසා ලොකු කෙසල් ගෙඩි ගත්තොත් ගෙඩි 3ක් ඇති. මේ තියෙන මේ මම හදන quantity එකට නැත්තම් පොඩි වලින් ගත්තොත් ගෙඩි 4ක් විතර අවශ්‍ය වෙයි. ඉතින් ඒ ටික තමයි අපිට අවශ්‍ය වෙන්නේ. ඊළඟට අපි මුලින්ම කරන්න ඕනේ මෙතනදී බටර් එකට මාජරින් ටික එකතු කරගන්න සහ වැනිලා. ඒ ටික අපි ඉස්සෙල්ලම අපි හොඳට කලවම් කරගන්න ඕනේ. ඉතින් මම ඉස්සෙල්ලම මේ ටික මේ දෙකකට එකතු කරලා වැනිලාත් ටීස්පූන් 2ක් විතර දාගන්න පුළුවන්. ඉතින් ඔයගලට මම නිකන් පොඩි ටිප් එකක් දෙන්නේ. මේකෙදී ඔයාලට එකතු කරගන්නත් පුළුවන් අවශ්‍ය නම් නට්ස් මොන හරි දාලා මේකට එකතු කරන්න පුළුවන්. නමුත් මම මේ නිකන් මේ ප්ලේන් මේ බනානා කේක් එකක් නිසා මම මුකුත් මේ වෙලාවේ එකතු කරගන්නේ නැහැ. ඊට පස්සේ මේක හොඳට අපි මේ බීට් කරගන්න ඕන. ඉතින් මේක හොඳට මේ වගේ හොඳට කලවම් වුණා. මතක තියාගන්න සීනි ටික හොඳට දී වෙන්න ඕනේ. මම නමුත් ඔයගලන්ට පුළුවන් මේකෙදි සුදු සීනි නැත්තම් ඔයාලට පුළුවන් මේක දුඹුරු පාට සීනි එක කළු සීනි කියලා කියනවා. ඒක ඔයගලන්ට මේක පාවිච්චි කරන්නත් පුළුවන් මේකටම. ඊළඟට දැන් මම බිත්තර දෙකයි මේකට පාවිච්චි කරන්නේ. දැන් මේ බිත්තර දෙක එකතු කරනවා. මේ සීනි මම පාවිච්චි කරේ ග්‍රෑම් 300ක්. ඔයාලා සීනි වැඩි කියලා ඔයගලන්ට හිතෙනවා නම් සමහර අය කැමති නැහැ වැඩි සීනි කන්න. නමුත් සීනි අඩුවෙන් දාන්න පුළුවන්. ග්‍රෑම් 200ක් විතර ප්‍රමාණය. ඊළඟට දැන් මම එක එකට බිත්තරත් එකතු කරන මේ වෙලාවේ. ඉතින් දැන් මේක හොඳට අවලම් වෙලා තියෙන්නේ. ඊළඟට මම මෙතනදී ඊළඟට එකතු කරනවා කෙසල් ගෙඩි ටිකක් පොඩි කරගත්ත කෙසල් ගෙඩි දැන් මම මේකට එකතු කරනවා. ඒකත් එකතු කරද්දි මේ වගේම එකතු කරනවා. ඊළඟට මතක තියාගන්න මේකෙදි ඔයගොල්ලෝ දැන් කෙසල් ගෙඩි එකතු කරාම ගොඩක් වෙලා මේක බීට් කරන දෙයක් නැහැ. ඊළඟට අපි මේ පිටි ටික ලෑස්ති කරලා තියෙන්නේ. මේ පිටි ටික ඔයගොල්ලන්ට පේන්නේ නැති. මෙතන තියෙනවා ග්‍රෑම් 400ක්. ඒකට මම බයිකාබනේට් සෝඩා. මතක තියාගන්න බේකින් පවුඩර් නේ බයිකාබනේට් සෝඩා මම දාලා තියෙන මෙතන ටීස්පූන් එකක්. ඔයගොල්ලෝ බේකින් පවුඩර් පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට පුළුවන් ටීස්පූන් 2ක් පාවිච්චි කරන්න. නමුත් මේකට හරියන්නේ මේ වගේ ෆෘට්ස් වගේ පාවිච්චි කරද්දී රයිප් ෆෘට් වගේ අපි අනිවාර්යයෙන්ම බයිකාබනේට් සෝඩා පාවිච්චි කරනවා. ඉතින් ඒක තමයි අද මම පාවිච්චි කරන්නේ. ඉතින් මමත් දැන් මේක නැවත පටන් අරගෙන මම ටික ටික එකතු කරගන්නවා. මතක තියාගන්න මේක දාපු ගමන් පිටි ඔක්කොම දාලා මේක ඕන්ට වඩා මික්ස් කරන්න එපා. මේකෙන් මේ විදියට පිටි ටික කවලම් වුණාම නවත්තන්න. දැන් ඔයගලට පේන්නේ නැති මෙන්න මේ වගේ මතක තියාගන්න අපි පාන් හදන වගේ මේ වගේ ට්‍රේ එකක් ගත්තොත් බේකින් ට්‍රේ එකක් ගත්තොත් වඩාත් හොඳයි. නැත්නම් ඔයගලන්ට හතරස් කට්ටි තියෙනවා නම් ඒකෙන් ගන්න පුළුවන් රවුන්ඩ් එකක් පුළුවන්. නමුත් මම අද මේක හදන්නේ ලෝෆ් එකක් විදියට.
ඉතින් ඒක නිසා මම මේ වගේ එකක් තමයි අද පාවිච්චි කරන්නේ. ඊළඟට මේකට මට දැන් තෙල් ටිකක් ගන්න. මේකට යටින් පාස්කින් පේපර් එකක් දාන්න අවශ්‍ය නැහැ. නිකන් මොකද මට හරියට යටත් කුක් වෙන්න ඕන නිසා මේක හොඳට මේක non stick එකක් නිසා තවත් පහසුයි. මේ වෙනකොට මතක තියාගන්න oven එක අංශක උෂ්ණත්වය 160 තියෙන්න ඕනේ මේ වෙනකොට හරියට ඇවිල්ලා. නැත්තම් ඔයාලා මේක හදාගෙන ඉවරලා oven on කරන්න යන්න එපා. එතකොට මේක නිකන් මේක එච්චර සාර්ථක වෙන්නේ නැහැ. ඔයාලා මේ oven එක රත් වෙනකම් බලන් හිටියොත්. මේක හැදු ගමන්ම oven එකට යන්න ඕනේ. මේ විදිහට මේක ඔක්කොම දාගන්න. ඉතින් මම මේක ඔක්කොම දාලා තියෙන්නේ මේ වගේ පොඩි මම තට්ටුවක් දාන්න මේක හරියට බහින්නේ සමහර තැන් වලට මේ ගොඩක් සිදුරු වගේ තිබුණොත් කියලා. ඒ කළා දැන් මේක මම අංශක 160 උෂ්ණත්වයේ විනාඩි 40ක් මේක හොඳට මේ නිදහසේ බේක් වෙන්න දියමු. ඒ කළා මම එළියට අරගෙන පෙන්නන්නම් කොහොමද මේක මේ හොඳට බේක් වෙලා තියෙනවද කියලා ඔක්කොම විස්තර ටිකත් එක්ක. ඉතින් ඔයගොල්ලන්ට පේන ඇති හොඳට පිපිලා තියෙනවා. මම මේ බැලුවා උඩින්. ඔව් හොඳයි මම මේක දැන් එළියට අරගන්නවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේක හොඳට පිපිලා තියෙන්නේ. දැන් මේ පේන ඇති හොඳ සයින් එකක් තමයි මෙතනින් තියෙන්නේ. මේක පිපිලා තියෙනවා. ඇතුළ හොඳට කුක් වෙලා තියෙන්නේ. ඉතින් ඒකෙන් තමයි මම බලාගන්නේ මේක ඇතුළ හොඳට කුක් වෙලාද කියලා. ඉතින් මම මේක දැන් ටිකක් නිවෙන්න ඇරලා මම මේක ඔයගොල්ලන්ට කෑලි කපලා පෙන්නන්නම්. ඉතින් අපි මේක මේ විදිහට කපා ගන්නවා. ඊළඟට තමයි මේ තුනක් මේ විදිහට ඔයගොල්ලන්ට පේන ඇති මේ මැද හොඳට සොෆ්ට් එකට තියෙනවා. ඉතින් මේ විදිහට කපා ගන්න හරිම සොෆ්ට් එකට මේක තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මැද හොඳට මේ බේක් කරලා තියෙනවා. ඉතින් බලන්න මේ සොෆ්ට් එකට තියෙන හැටි. ඉතින් ඔයගොල්ලෝ දැන් මට ඇත්තටම බලාගත්තේ කොහොමද හදන්නේ කියලා. මට තියාගන්න ඉදුණු මේ කෙසල් ගෙඩි තමයි මේකට හදන්න අවශ්‍ය වෙන්නේ. උඩ ලස්සන ක්‍රිස්පි ගතිය තියෙනවා. ඊළඟට මැද තනිකර මේ සොෆ්ට් එක තියෙනවා. ඉතින් මේ විදිහට තමයි මේක තියෙන්නේ. ඔයගොල්ලෝ මීට කලින් හදලා ඇති, සමහර දැකලා ඇති. ඉතින් ඔයගොල්ලොත් මේක හදන්න මේ ආකාරයෙන් ආවම හරිම ලස්සනයි. මේක කෑලි කපලා මේ ඔයගොල්ලන්ගේ අමුත්තන්ට මේක සංග්‍රහ කරන්න පුළුවන්. අනික ඉතින් මේක කිසි ලොකු ප්‍රශ්නයක්වත් නැහැ. හේතුව මොකද ඔයා මේ කෙසල් ගෙඩි කෙසල්ගෙ නිකන් කන්න තියාට මේ විදිහට හදලා දෙන්නත් පුළුවන්. මේක. ඉතින් ඔයගොල්ලොත් හදන්න උත්සාහ ගන්න මේ විදිහට මේක. ඉතින් අද ඔයගොල්ලෝ බලාගත්ත කොහොමද මේ බනානා කේක් එක හදාගන්නේ කියලා. ඔයගොල්ලෝ හදලා try කරන්න. මොන හරි ගැටලුවක් තියෙනවා නම් මට කමෙන්ට් එකක් දාන්න. මේ ඔයගොල්ලන්ට තව එකක් තමයි මතක් කරන්න ඕනේ. මේකට ඔයාලට ඕන නම් සමහරලාට මේ nuts මොනවා හරි තියෙනවා නම් කැමති නම් එකත් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඒ වගේ කළා ඔයගොල්ලෝ සමහරලාට මේකට මුඩින්ම ඔයගොල්ලන්ට පුළුවන් පොඩි අයිසින් තට්ටුවකුත් දාලා ඒක ලස්සන ඔයගොල්ලෝ දන්නවා මේක ලස්සන ඩෙකරේට් කරලා ඒක ගන්න තමන්ට කැමති විදිහට කරගන්න පුළුවන්. නමුත් මම අද ඔයගොල්ලන්ට පෙන්නේ කොහොමද මේක හරියට හදාගන්නේ කියන එක. ඉතින් ඒ වගේ ඔයගොල්ලෝ මේ ගානිෂ් කරලා ඒක ක්‍රියේට් කරන එක ඔයගොල්ලෝ සතුයි. ඔයගොල්ලෝ ලස්සනට ඒ දේවල් කරන්න පුළුවන්. කරන්න. කළා අපිට මේ කමෙන්ට් එකක් දාන්න නැත්නම් අපිට ෆොටෝස් එවන්න පුළුවන් අපේ මේ Facebook page එකට කරන්න. ඒ වගේම මොන හරි ගැටලුවක් තියෙනවා නම් මේ අපිට කමෙන්ට් එකක් දාන්න මම ඔයගොල්ලන්ට මේ ඒකට උත්තර දෙන්න. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ අද මේ වැඩසටහනින් යමක් අධිගෙන ගන්න ඇති කියලා. නැවතත් මෙවැනිම අලුත්ම වීඩියෝ එකක් හමුදතුරු ගිහින් එන්න සුබ දවසක්. ආයිබෝවන්.